අද වීඩියෝ එකෙන් අපි තවත් software එකක් ගැන කතා කරන්න සූදානම් වෙන්නේ. අපේ ගිටාරිස්ට්ලට මේක බොහොම ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. Guitar rig, lead, rhythm, bass වාදනය කරන්න යොදා ගන්න පුළුවන් software එකක් මේක. අද අපි bass guitar එකක් එක්ක මේ software එක පාවිච්චි කරන්නේ කොහොමද කියලා බලමු. bass guitar එක tone එක වැඩි දියුණු කරගන්න අපි guitar pedal එකක් එහෙම නැත්නම් bass amp එකක් පාවිච්චි කරනවා. අපි ළඟ මේ උපකරණ දෙකම නැත්නම් අපිට පුළුවන් මේ මෘදුකාංගය පාවිච්චි කරලා මේ උපකරණ දෙකේම කාර්ය කරගන්න. කලින් වීඩියෝ එක අපි කොන්ටැක්ට් මෘදුකාංගය ගැන කතා කරද්දී ඔඩියෝ ඉන්ටර්ෆේස් එකක් සම්බන්ධ කරගන්න හැටි කතා කරා. මේ වලටත් ඔඩියෝ ඉන්ටර්ෆේස් එකක් අපිට අවශ්‍ය වෙනවා. ඒ වගේම ලයිව් වැඩවලට පාවිච්චි කරනවා නම් අපිට ලැප්ටොප් කම්පියුටර් එකක් යොදා ගන්නත් අවශ්‍ය වෙනවා. මුලින්ම අපි ඔඩියෝ ඉන්ටර්ෆේස් එක USB කේබල් එකක් මගින් අපේ ලැප්ටොප් කම්පියුටර් එකට සම්බන්ධ කරගෙන ඩ්‍රයිවර්ස් ඉන්ස්ටෝල් කරගන්නවා. ගිටාර එකේ කේබල් එක අපිට ඔඩියෝ ඉන්ටර්ෆේස් එකේ ලයින් ඉන් එකට සම්බන්ධ කරන්න පුළුවන්. අපි ඔඩියෝ ඉන්ටර්ෆේස් එක සම්බන්ධ කරාට පසුව ගිටාර එක මෘදුකාංගය ඉන්ස්ටෝල් කරොත් ස්වයංක්‍රීයව ඔඩියෝ ඉන්ටර්ෆේස් එකත් එක්ක සම්බන්ධතාවය හදා ගන්නවා. නැත්නම් අපිට සිද්ධ වෙනවා මේ ආකාරයට මෘදුකාංගයට ඔඩියෝ ඉන්ටර්ෆේස් එක හඳුන්වා දෙන්න. software එක open කරාට පස්සේ ඔබට පේනවා browser, component, option. browser tab එකේදී අපිට preset තෝරගන්න පුළුවන්. මුලින්ම මම මේ bass amp select කරනවා. පහලින් තියෙන්නේ bass guitar සමග භාවිත කරන්න පුළුවන් preset කීපයක්. අපි load කරලා බලමු කීපයක්. මේ preset tone වලත් අපිට අවශ්‍ය වෙනස්කම් කරගන්න පුළුවන්. කැබිනට් එක මාරු කරලා බලන්න මේකේ tone එක එකින් එකට වෙනස් වෙනවා. ඒ වගේම equalizers මේ අනික් settings හදා ගන්න පුළුවන්.
අපි අලුත් ප්‍රීසෙට් එකක් නිර්මාණය කරගන්නවා නම් ෆයිල් new sound ඊළඟට අපිට පුළුවන් අවශ්‍ය components add කරගන්න. අපිට තියෙන drag and drop කරලා අවශ්‍ය component එක add කරගන්න. guitar amplifier, ඒ වගේම filters, equalizer, compressor, limiter, effect processor වගේ component විශාල සංඛ්‍යාවක් මේ මෘදුකාංගය අපිට සපයලා තියෙනවා. ඒ වගේ මේ එක් processor එකට preset කීපකුත් පහලින් ලබා දීලා තියෙනවා. අපිට අවශ්‍ය නම් ඒවා පාවිච්චි කරන්නත් පුළුවන්, නැත්නම් අපිට අවශ්‍ය ආකාරයකට preset වෙනස් කරගන්නත් පුළුවන්. අදට මේක ගොඩක් පහසුකම් තියෙන මෘදුකාංගයක්. මේ වගේ කෙටි වීඩියෝ එකකින් සම්පූර්ණයෙන්ම කතා කරන්න අමාරුයි. ගිටාර් පැඩල් එකක් එහෙම නැත්නම් ගිටාර් රෑම්ප් එකක් පාවිච්චි කරන කෙනෙකුට නම් මේ software එකත් එක්ක component පහසුවෙන් හසුරව ගන්න පුළුවන් වෙයි. කොහොමවත් software එක install කරලා පාවිච්චි කරලා බලන්න. ගැටලුවක් තිබ්බොත් අපේ comment section එකේ සඳහන් කරන්න. අපි යනවා කතා කරමු ඉදිරියටත් අපේ ගිටාරික් මෘදුකාංගය ගැන.